ඉතින් මේනකොට ඔයා ගේම් ගහන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ගේම් ගහන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාට හොඳ ස්කිල් එකක් තියෙනවා නම් ගේම් ගහන්න. එහෙම නැත්නම් ඔයා ගේම් ගහන්න ආසයි නම් ඔයාට පුළුවන් මේ ගේම් ගහන එකෙන් සහ තව දේවල් වලින් YouTube එකේ සල්ලි හොයන්න. ඉතින් අද කියලා දෙන්න කොහොමද ඔකට YouTube එකේ හරියට ලයිව් එකක් යන්නේ ඒත් එක්කම කොහොමද අපි ගේම් එක ස්ට්‍රීම් කරන්නේ YouTube එකට හරියට කියන එක ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරගන්න ඔකට තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙන් තියෙන රතු පාට බටන් එක click කරලා subscribe කරන්න. එතකන් bell notification එක click කරොත් මගේ වීඩියෝස් ඉක්මනින්ම ඔකට ඒකට ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔකට කියන්නම් කොහොමද අපි හරියට ඉස්සලාම live එකක් යන්නේ කියලා YouTube එකේ. ඉතින් YouTube එකේ live එකක් යන්න නම් ඔකට subscribersලා 1000ක් ඉන්න සීමාව පහු කරලා තියෙන්න ඕනේ. එහෙම පහු කරලා තියෙනවා නම් ඔකට මෙන්න මේ live කියන option එක ඇවිල්ලා තියෙයි. ඉතින් ඔකට බලා ගන්න පුළුවන් මෙතන go live කියලා තියෙනවා. ඉතින් මේක ඉස්සලාම ක්ලික් කරන්න go live කියන එක. එතකොට ඔකට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් හම්බෙයි. ඉතින් මේ විදිහට ඉන්ටර්ෆේස් එක හම්බුනාම ඔකට ඉස්සලාම තියෙන ටයිටල් එකක් දාන්න. ඉතින් ඔකටගේ live එකට ගැලපෙන විදිහට ඔකට මෙතන ටයිටල් එක දාගන්න පුළුවන්. මෙතනදී මම ඔකට live එකක් යන විදිය සහ කොහොමද ගේම් එකක් ස්ට්‍රීම් කරගන්නේ ගැන කියලා දෙන හින්දා මම මෙතනට දාගන්න. මම මේ වෙලාවේ ස්ට්‍රීම් කරන්න ලෑස්ති වෙන්නේ PUBG කියන ගේම් එක. ඉතින් මම මෙතන දානවා PUBG live කියලා. right. ඉතින් මේ විදිහට දාගත්තට පස්සේ මෙතන private කියලා තියන්න. ඊට පස්සේ ඔකට description එක add කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔකට මේ මෙතන තියෙන settings ටික හදාගන්න පුළුවන්. enable monetization on කරගන්න. monetization ඔකට තියෙනවා නම් ඊට පස්සේ ඔකට පුළුවන් මෙතන no it's made for kids කියන එක දීලා මෙතන create stream කියන එක click කරන්න. ඉතින් මේ විදිහට කරලා පස්සේ අපිට YouTube එක පැත්තෙන් අපේ ස්ට්‍රීම් එක ක්‍රියේට් කරලා ඉවරයි. ඉතින් එතකොට ඔකට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔකට ෆෝන් එකෙන් යනවා නම් ඔකට කිසි ප්‍රශ්න නැතුව ඔකට වෙබ්කෑම් එක enable වෙලා තියෙයි මෙතන. එහෙම නැත්නම් ඔකට මෙතනින් වෙබ්කෑම් එක on කරගන්න ඕනි. ඔකටගේ PC එකකින් වගේ යනවා නම් වෙබ්කෑම් එකක් තියෙනවා නම්. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් ඔකට live chat එක ඔකට YouTube එකේ live එක ගියට පස්සේ ඔකටගේ audience එක මෙතන ඔකට එතක chat කරනවා නම් මෙතන තමයි ඔකට rate එක බලා ගන්න තියෙන්නේ. ඊට පස්සේ මේක වැදගත්ම දේ තමයි ඔකට ස්ට්‍රීමින් වලට යනවා නම් මෙන්න මේ දේ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් ඔකට PC එකේ තියෙන දේක් ස්ට්‍රීම් කරනවා නම් ඔකට ස්ට්‍රීමින් software එකක් තියෙන්න ඕනේ. මම මේ වෙලාවේදී ස්ට්‍රීමින් software එකක් විදිහට පාවිච්චි කරන්නේ OBS කියන software එක. ඉතින් මේකත් එක්ක connect කරගන්න නම් ඔකට මෙන්න මෙතන තියෙන ස්ට්‍රීමින් key එක copy කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට ස්ට්‍රීමින් key එක copy කරගෙන ඔකටගේ OBS ස්ට්‍රීමින් එකට යන්න. ඊට පස්සේ මේකේ settings කීපයක් තියෙනවා හදාගන්න. ඔකට පුළුවන් මෙතන මේ settings කියන එක ක්ලික් කරන්න. ඉතින් settings කියන එකට ගිහිල්ලා ඔකට මේ streaming කියන එකට යන්න. streaming කියන එකට ගිහිල්ලා ඔකට මෙතන service කියන එක YouTube කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන මේ key එකට ඔකට copy කරගත්ත key එක මෙතන paste කරගන්න. ඊට පස්සේ ඔකට පුළුවන් මෙතන apply කරගන්න. මෙතනදී අපි game එකක් නේ live stream කරනවා වගේ මම මෙතනදී පාවිච්චි කරන්නේ මෙන්න මේ PUBG කියන ගේම් එක live stream කරන්න. ඉතින් ඔකට මේ විදිහට මම PUBG කියන ගේම් එක open කරගෙන තියෙනවා. ඒක open කරගෙන තියෙද්දිම මම මෙතන මගේ OBS එකට ඇවිල්ලා මට හැබැයි තාම මෙතන පෙන්වන්නේ නැහැ මගේ PUBG screen එක. ඉතින් මම ඒක add කරගන්න ඕනේ මෙතන. ඉතින් ඒක ඔකට කරගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන add mark එක click කරන්න. ඊට පස්සේ මෙතන window capture කියන එක දෙන්න. ඉතින් මේ විදිහට window capture කියන එක දීලා මෙතන okay කරගත්තට පස්සේ ඔකට මෙන්න මෙතන පේනවා window එක මොකද්ද ඕනේ window එක කියන එක තෝරගන්න. ඉතින් මෙතන මම game loop කියන එක select කරාට පස්සේ මෙන්න මේ විදිහට මගේ game screen එක මෙතනට එනවා. ඊට පස්සේ මම මෙතන okay කරගන්නවා. ඉතින් මේ විදිහට resize කරගත්තට පස්සේ ඔකට කිසි ප්‍රශ්නයක් නැතුව ඔකටගේ OBS එකෙන් බලා ගන්න පුළුවන් මේ screen එක. සමහර වෙලාවට මේ screen එක ඔකටගේ එකට ගැලපෙන්නේ නැතුව තියෙයි. ඒ වෙලාවට ඔකට මෙතන මේ settings වලට ගිහිල්ලා මෙතන මේ video කියන එකට යන්න. ගිහිල්ලා මෙතන මේ basic canvas resolution එක 1920 1080 වලට හදාගන්න මේ දෙකම. ඒ දෙක හදාගෙන මෙතන apply okay කරගන්න. ඉතින් මේ දේවල් ටික ඔක්කොම කරගත්තා පස්සේ ඔකට පුළුවන් මෙතන start streaming කියන එක click කරගන්න. එතකොට ඔකට බලා ගන්න පුළුවන් මේක connect වෙනවා. ඔකට එකේ health එක කොහමද මේකේ record වෙන time එක මේ ඔක්කොම ඔකට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔකට මෙතන ඔකට live එකට ගිහිල්ලා බලන්න. මෙතන ඔකට බලා ගන්න පුළුවන් ඔකට connection එක කොයි වගේද ඒත් එකම preview එක
කොයි වගේද කියන එක. ඔකට බලා ගන්න පුළුවන්. දැන් මෙතන ප්‍රීවියු එක ඇවිල්ලා තිනවා අපේ PUBG game එක. ඉතින් මේ විදිහට ප්‍රීවියු වුණාට පස්සේ ඔකට්ටිගේ වැඩ ටික ඔක්කොම ඉවරයි. ඊට පස්සේ ඔකට්ටියට තියෙන්නේ මෙතන go live කියන එක ක්ලික් කරන්න. එතකොට ඔකට්ටිගේ live එක පටන් ගන්නවා YouTube එකේ. ඉතින් ඔකට්ටිගේ dual monitor setup එකක් නම් තියෙන්නේ. මේක ගොඩක් ලේසි වෙනවා. ඔකට්ටියට එක monitor එකක game එක play කරන්න පුළුවන්. ඒත් එකම එක monitor එකක මේ window එක තියාගෙන ඉන්න පුළුවන්. එතකොට ඔකට්ටියට කට්ටිය comment කරන ඒවා ඔක්කොම කියවන ගමන් මේ game එක play කරගෙන යන්න පුළුවන්. ඉතින් ඊට අමතරව කට්ටියගේ channel එක USA UK වගේ channel එකක් විදිහට තියාගන්න. ඒ කියන්නේ settings වලින් channel එකේ country එක වෙනස් කරලා තියාගත්තොත් ඔය කට්ටියට super chat කියන service එක enable කරගන්න පුළුවන්. එතකොට ඔය කට්ටියට AdSense වලට අමතරව කට්ටිය donate කරන සල්ලි උනත් මෙතනට එකතු කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි සරලව YouTube එකේ live එකක් යන්නේ. ඉතින් වෙනද වගේ මේ වීඩියෝ ගොඩක් අදගත් වෙනද කියලා හිතනවා YouTube ගැන හොයපු ඔයාලට. ඉතින් live stream ගැන කතා කරනකොට ඔය කට්ටිය මතකම තියාගන්න ඕනේ දේ තමයි ඔය කට්ටියගේ live stream මේ වෙනකොටත් enable වෙලා නැත්තම් එකම හේතුව ඔය කට්ටියගේ YouTube channel එකේ subscribersලා 1000ක් නැති එක. ඉතින් ඔය කට්ටිය subscribersලා 1000ක් ගන්න එක තමයි ඔය කට්ටියගේ පළවෙනි වැඩේ වෙන්නේ. ඉතින් subscribersලා 1000ක් ගත්තට පස්සේ ඔය කට්ටියගේ channel එකේ live stream කියන එක enable වෙනවා. ඉතින් මම හිතනවා මේ live stream කියන එක පාවිච්චි කරන්න පුළුවන් ඔය කට්ටිය online classes කරනවා නම් කාරෝ කෙනෙක්. ඉතින් ඒක අනිත් try කරන්න පුළුවන් මේ live stream කියන එක. ඒතක මේ mobile game play කරන කෙනෙක්ටත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම අද කියලා දුන්නේ කොහොමද PUBG කියන game එක live stream ගේන කියලා. මොකද ගොඩක් දෙනෙක් live stream ගේන හින්දා මේ PUBG කියන game එක. ඉතින් ඔය කට්ටිය PUBG game එකම වෙන්න ඕනේ නැහැ. ඔය කට්ටිය පුළුවන් ඔය කට්ටිය සෙල්ලම් කරන ආස game එකක් තියෙනවා නම් ඔය කට්ටියට පුළුවන් ඒක stream කරන්න. ඒකට කැමති කට්ටිය ඔය කට්ටියගේ channel එකත් එක්ක එකතු වෙයි. ඉතින් මේ වගේ game stream කරන ගොඩක් YouTube channel තියෙනවා ලංකාවේ. ඉතින් ඒ අතරින් හොඳ game stream කරන channel එකක් මම පල්ලා description එකේ දාලා තිනවා. ඔය කට්ටිය ගිහින් බලන්න. එතකොට ඔය කට්ටිය අදහසක් ගන්න පුළුවන් කොහොමද මේ game එක stream කරන්න ඒ කට්ටිය පාවිච්චි කරන්න කියලා. ඉතින් ඒවත් අදහස් ගන්න. ඉතින් ඔය කට්ටිය තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලා තියෙන රතු පාට button එක click කරලා subscribe කරන්න. ඒත් එකම bell notification එක click කරොත් මගේ videos ඉක්මනින්ම ඔය කට්ටිය ගාවට ගෙන ගන්නත් හැකියාව තියෙනවා. එහෙනම් ගිහින් එන්නම් මේ smart world SL අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.